Beauty. Diwan babaට නැකතක් ගන්න යනවා අපි. එතන අපි කරන පාර. ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ තැනට. අපි මේ මාමගෙන් තමයි මේ පුතාගේ හැම වැඩක්ම වගේ කරගත්තේ නේ. මෙයාගේ වෙලාව හැදුවේ, අපේ වැඩ කරගත්තේ. හැම දෙයක්ම එතනින් කරගත්තේ. ඉතින් අපි මේ වැඩේ කරගෙන යමු. දවසක් ගත්තේ ඔව් මාස 10 කම්ප්ලීට් වෙනකොට කියලානේ මොකක්ද තියෙන්නේ පුතාලට මොකද්ද තියෙන්නේ කිව්වේ නෑ අපි ඒක පස්සේ කියමු අපි ආව මෙතන මේ හෝමගම ඩයලොග් ආකේඩ් එකට අපේ ගෙදර රිමෝට් එක වැඩ කරන්නේ නෑ නේද ඒක හදාගන්න කියලා සෙනඟ ගොඩක් වැඩි ඉතින් අපි මේ දැන් ආපහු යනවා ගිහිල්ලා මහරගමින් හරි කොහෙන් හරි ආකෙඩ් එකක් අහුනොත් එතනින් බලලා ගන්නවා සෙනග හිටියේ නැති වුණොත් නේද යමු අපි ඉස්සරහට එහෙනම් මේ පාවෙලා වගේ අයියා බයිලුද? කො අයියා හොයාගන්න නැහැ ගිහිල්ලා. ආමේ. හා බයි කියන්න පුතා. යා තනින් කාව හරි අල්ල ගන්න.
ඒක ගමද? අනන්නාය. Sosmale.